පරිපථයක් සකසා ගැනීම පිළිබඳව තමයි අද අපි කතා කරන්නේ මෙතෙන්දී අපි විදුලි පහන් පරිපථයක ආලෝකය අඩු වැඩි කරලා භාවිතා කිරීමට අවශ්‍ය වන අවස්ථාවකදී තමයි යොදා ගන්න මේ පරිපථය අපි සකසලා තියෙන්නේ මෙහි අපි විදුලි පහන් අවස්ථා තුනක් භාවිතා කරලා තිනවා පහන් තුනක් යොදා ගන්න පුළුවන් වෙන විදිහට එතකොට මේ පහන් තුන යොදා ගන්න විදිය පරිපථය සකසා ගන්නකොට අපි මේකදී විදාහරීමේ පූර්වයේ MCB එකෙන් ලයිව් සන්නායකය අරගෙන තියෙනවා. එතකොට ඒ අරගත්ත ලයිව් සන්නායකය කෙලින්ම සම්බන්ධ කරලා තියෙනවා. අරගෙන ඇවිල්ලා ඩිමන් ස්විච් එකේ පොදු අග්‍රයට ඩිමන් ස්විච් එකේ පොදු අග්‍රයට සම්බන්ධ කරලා තියෙනවා. ඊට පස්සේ ඒ ඩිමන් ස්විච් එකේ ඉතිරි අග්‍රයෙන් ගන්න සැපේම මෙතෙන්ට අපි භාවිත කරලා තියෙන 3 GaN ස්විච් එකේ පොදු අග්‍රවලට සම්බන්ධ කරලා තියෙනවා. පොදු අග්‍ර ටිකට සම්බන්ධ කරලා තියෙනවා. ඊට පස්සේ ඒ 3 GaN ස්විච් එකේ එක එක ස්විච් එකෙන් වයර් අවස්ථාව තුනක් අරගෙන ඒක පහන්නේ පහන් තුනට වෙන වෙනම ලබා දීලා තියෙනවා. එතකොට පළවෙනි ස්විච් එකෙන් පළවෙනි පහන්ටත් දෙවෙනි ස්විච් එකෙන් දෙවෙනි පහන්ටත් තුන්වෙනි ස්විච් එකෙන් තුන්වෙනි පහන්ටත් කියන විදිහට මේක අපි සම්බන්ධ කරලා තියෙනවා. ඊට පස්සේ විදාහරීමේ පූර්වයේ තියෙන උදාසීන සම්බන්ධතාවයේ තියෙන ස්ථානෙන් පළවෙනි විදුලි පහන්ටත් දෙවෙනි විදුලි පහන්ටත් තුන්වෙනි විදුලි පහන්ටත් කියන තුනටම උදාසීන සන්නායකය සම්බන්ධ කරලා තියෙනවා. මෙතෙන්දී අපි විශේෂයෙන් භාවිත කරනකොට අපිට අවශ්‍යතාවය අනුව ඕනම් පහන් තුනම එක විට අඳුරු කිරීම කරගන්න පුළුවන්. එතකොට මේ වගේ අවස්ථා බැලුවොත් පහන් තුනම අඳුරු කිරීමේ හැකියාවක් මේකින් ලැබෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍යතාවයක් තිබ්බොත් පහන් දෙකක් නිවලා එක් පහනක් පමණක් අඳුරු කිරීම කරගන්න අවස්ථාවක් තිබ්බොත් ඒ වගේ අවස්ථාවක මේ පරිපථය අපිට භාවිත කරන්න පුළුවන්. විශේෂයෙන් විශිෂ්ට කාමරයකට එහෙම නැත්නම් අපිට නිදර කාමරයකට වගේ අවශ්‍යතාවය දින ඕනම ස්ථානයකට මෙම අඳුරු කිරීමේ පහන් පරිපථය භාවිත කරන්න පුළුවන්.